මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඒ වගේම පුංචි ඉල්ලීමක් තියෙනවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙන් අපි අද බලමු රසවත් ambarella මාළුවක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ambarella ගෙඩි වල පොත්ත ඉවත් කරලා මේ විදිහේ කෑලි වලට කපා ගන්න ඕනේ. මෙතන අපි අරගෙන තියෙනවා ambarella ග්‍රෑම් 200ක්. ඊළඟට සිහින්ව කපාගත් ලුණු, කුරුඳු පොතු, සිහින්ව කපාගත් අම්මිරිස්, ඒ වගේම කරපිංචා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා කිරි කෝප්ප දෙකක්. ඊළඟට කපාගත් ambarella වලට කරපිංචා කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඔයාලට කරපිංචා කුඩු නැතිනම් කරපිංචා කුඩු එකතු කරගන්න අවශ්‍ය නැහැ. ඊළඟට 3-5 කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට කහ කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට ලුණු තේ හැඳි 2ක් පමණ එකතු කරන්න. ඊළඟට භාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් මේස හැඳි 3ක් පමණ එකතු කරන්න. මේ සඳහා මැටි භාජනයක් භාවිතා කරනවා නම් ගොඩාක් හොඳයි. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ එයට අබ තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට සිහින්ව කපාගත් ලූණු එකතු කරන්න. ලූණු එකතු කරගත්තාට පස්සේ අම්මිරිස්, කරපිංචා, ඒ වගේම කුරුඳු පොතු එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරන්න. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි 2ක් පමණ එකතු කරන්න. එකතු කරලා හොඳින් කලවම් කරමින් මද වේලාවක් මිරිස් ටික බැදෙන්න තියන්න. ඊට පස්සේ වතුර ස්වල්පයක් එකතු කරන්න. එකතු කරලා ambarella එකතු කරන්න. ambarella එකතු කරලා ambarella කෑලි වැහෙනතේ වතුර එකතු කරන්න. එකතු කරලා පියනකින් වහලා ambarella ටික තැම්බෙන්න තියන්න.
විදිහට අඹරැල්ල ටික දැම්මුනාට පස්සේ පොල් කිරි කෝප්පයක් පමණ එකතු කරන්න. පොල් කිරි එකතු කරලා සීනි හැන්දක් පමණ එකතු කරන්න. එකතු කරලා පොල් කිරි ටික හොඳින් පැසෙන තුරු තියන්න. ඔන්න බලන්නකො පොල් කිරි ටික පැසුණාට පස්සේ අඹරැල්ල ව්‍යංජනේ හොඳ පෙනුමට තියෙනවා. ඒ වගේම ගොඩාක් රසයි. ඔයාලත් මේ විදිහට අඹරැල්ල ව්‍යංජනයක් හදලා බලන්නකො කොහොමද රස කියලා. ඒ වගේම වීඩියෝ එක පිළිබඳව ඔයාලගේ අදහස් පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකෙන් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම තවමත් අපව subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.